මම කතා කරේ බං මෙන්න මේ පළවෙනි මොනෝලේයරකේ පළවෙනි මොනෝලේයරක සලකවුවොත් පළවෙනි මොනෝලේයරකේ සර්ෆේස් ඒරියා එක වෙනස් වෙන ආකාරය තමයි මම කිව්වේ මේ මේවා ගැන හිතන්න එපා හරිද फिल्म करना को ये पूरा किनारे दिया मरने मेन मे पलवी मोनलेयर के सर्फेस एरिया विन आकार कथाकवा मुखद पलवी मेन मे सर्फेस एडसोबन सोलिड सर्फेस सर्फेस मोलिकवल अट्राक्ट पलवी मोल पलवी मोनलेयर के सर्फेस विन एक वैडी विन पलवी मोनलेयर के सर्फेस वैडी विन इतना देवनी एक तमाय मेन में पलवनी मोनोलेयर के मॉलिक्यूल रिलीज होना हम सरफेस एरिया का विनाश से ना पलवनी मोनोलेयर के तुमने नहीं कहा तमाय मेन में पलवनी मोनोलेयर के टा थाव मॉलिक्यूल लग का हो मोनोलेयर के उधर थाव मॉलिक्यूल लग का हो इस साल भी कहता करे सरफेस से कर मॉलिक्यूल लग आवत गया मोनोलेयर के सर्फेस एरिया में नस्य ना ना देंग ना पिकता करना तुम भी नहीं करता माई मैंने मैं मोनोलेयर के उड़ाटे मॉलिक्यूल ले काव मुखदे बनने किया ना उड़ाटे मॉलिक्यूल ले काव सर्फेस एरिया के में नस्य ना नहीं हाथर नहीं करता माई मैंने मैं मोनोलेयर के माता दीना मॉलिक्यूल ले का रिलीज हुआ हमार मैं के सर्फेस एरिया के में नस्य ना एक ने आकार हाथर कर सर्फेस एरिया के में नस्य ना पुलवा मोनोलेयर के मोनोलेयर का सर्फेस मोनोलेयर की कुतरा ओणम लेयर लेयर के सर्फेस एरिया विनाश आकार हतरती है मेन मेके दिबंग अभी समीकरण दी लीन मेक मे मट मे वे तेरुनेशा मेदी निकंग लीन मेवर मेन मे समीकरण अभी प्रस्तार मेन मे सर्फेस कैन चेंज इन फोर टाइप्स फॉर टोटल वॉल्यूम वी टोटल वी मैक्सिमम की लगी हुए मोनोलेयर सर्फेस के एरिया මොනලේ සර්ෆේස් එකේ වොලියුම් එකට v total කියලා කියන්නේ v වලට. ඒ කියන්නේ මේ අර අර මොනලේයර් එකේ තියෙන ඉතුරු වෙලා තියෙන ඒරියා ඉඩ ටිකයි. එතකොට ඊට උඩ ෆස්ට් ලේයර් එකේ තියෙන ඉඩ ටිකයි සෙකන්ඩ් ලේයර් එකේ තියෙන ඉඩ ටිකයි සේරම එකතු වුණාම තමයි මෙන්න මේ v total කියන එක හැදෙන්නේ. v total කියලා කිව්වේ මෙන්න මෙතන මේ v ට. මේකේ ගාණක් හදද්දි මේ ගාණක් තියෙනවා අර හතරෙනි ගාණ හදද්දි මේ මම කියලා දෙන්නම්. කොහොමද මේවා කරන්න කියලා මේ v total කියන එකේ සමීකරණය තමයි බං v නෝට් සමානයි s නෝට් ධන 1 s1 2s2 3s3 කියන්නේ අර s3 කියන ලේයර් එකේ ඝනකම 3යි නේ එයි මොකද 3යි වෙන්නේ මොලිකියුල් 3ක් හට ගන්නවා s2 කියන ලේයර් එකේ ඝනකම 2යි නේ කියන්නේ ලේයර්ස් 2යි එතකොට මොලිකියුල්ස් 2ක් තියෙන නිසා මේ 2 දාලා තියෙනවා දැන්ද मैंने मैं का मांग पास्सी कीला देना मैं अर्टियोटोर के गाना था दी मैं जाने टा वी टोटल की ने समी करने मैंने मैं का कीला मतलब दिया करता ना हरी अन्न में तो ना दवां की विषय ला तीता अब इस लगते वी बेदी में वी एम मैक्सिमम मैं के दी तीता कीला क्या ने वी टोटल बेदी में वी मोनोलेयर एक याने अरे संपूर्ण वॉल्यूम में का बेदी में मोनोलेयर के वॉल्यूम में का तमाम मैं के दी एन्ने इतना कोटा ईलंगटा ඊළඟට බං තියෙනවා ෆ්‍රෙන්ඩ්ලිච් අයිසෝතර්ම් එක ෆ්‍රෙන්ඩ්ලිච් අයිසෝතර්ම් එක අයිසෝතර්ම් වේරියේෂන් ඔෆ් සොලූ සෝරි අයිසෝතර්මල් වේරියේෂන් ඔෆ්
absorption of a quantity of gas absorbed by unit mass of solid absorbed with pressure. මේ ප්‍රෙෂර් එකත් එක්ක කොච්චර absorb ප්‍රමාණයක් absorbent එකකට absorption වෙනවද කියලා හොයන එක තමයි මෙන්න මේ Friedrich isotherm එකෙන් කරන්නේ. එතකොට x සමානයි mass of gas absorbed on mass of gas absorbed කියන එක absorb onto a absorbent මෙන්න මේ m කියලා කියන්නේ mass of absorbent x කියලා කියන්නේ mass of gas absorbed onto a onto a absorbent මේ මම ලියලා නැහැ absorbent කියන එක m කියලා කියන්නේ mass of absorbent absorbent එකේ ස්කන්ධය p කියන්නේ pressure k n n a constant ඒක මේක තව විදිහකට ලියන්න පුළුවන් v සමානයි k p a මේක මේ සමීකරණය විතරක් මතක තියාගත්තා නම් හරි මම මෙන්න මේ විදිහට log ගත්තා මේක දන්නවනේ ලොග් ගන්න. එතකොට v කියන්නේ substance absorb unit mass of absorbent. ඒ කියන්නේ ඒකීය ස්කන්ධයක කොච්චර ප්‍රමාණයක් absorbed වුණාද කියලා තමයි මේ v කියලා කියන්නේ. ඒකම තමයි මෙතන x බෙදීම m කියන එකනොත් කියන්නේ. p කියන්නේ total sorry partial pressure එක. n සමාන 1 යට n. මෙතන පොඩ්ඩක් වැදගත්. 1 යට n සමානයි බිඳුවයි. ඒ කියන්නේ මෙන්න මේ කැලල බිඳුවයි නම් x බෙදීම m කියන එක constant absorption independent with pressure ඒ කියන්නේ එකයට n සමානයි බිඳුව නම් මෙන්න මේ substance absorbed unit mass of absorbed කියන එක constant ඒ කියන්නේ අර x බෙදීමෙම constant එක එතකොට absorption එකට pressure එකත් එක්ක pressure එකත් එක්ක සම්බන්ධයක් වෙන්නේ නැහැ absorption process එකට pressure එක සම්බන්ධ වෙන්නේ නැහැ pressure එකත් එක්ක independent කියලා කියනවා 1 යට n සමානයි 1 වුණොත් x බෙදීම m කියන්නේ kp නේ 1 යට n සමානයි 1 වුණොත් x බෙදීම m කියන්නේ kp අන්න එතකොට absorption process එකට pressure එක dependent ඒ කියන්නේ absorption process එක pressure එකත් එක්ක depend on pressure එක pressure එක මත බලපානවා මෙන්න මේ Friedrich isotherm එක only valid at low pressures වලදී විතරයි. මෙන්න මේක ගන්න දන්නවනේ. x බෙදීම v k p n 1 යට n log x බෙදීම m මේක ලඝු දෙපැත්තට දාලා සුළු කරලා ගන්න පුළුවන්. මේකත් y සමාන mx ආකාරම් ප්‍රස්ථාරය. ඒ විදිහට ප්‍රස්ථාරය ඇඳලා තමයි ගන්න තියෙන්නේ. මේකෙත් ගණන්ක් තිබ්බා. ටියුටෝරියල් එකේදී කරමු බං මේක. ඊළඟට මේ කැටලිස්ට් එක නම් එහෙම ලොකුවටම ඕනි වෙන්නේ නැහැ. හැබැයි ඒකත් මම රටක් ගාලා කියන්නේ නම් මම අර ලික්විඩ් එකක් තියෙන හින්දා කරන්න. Adsorption in catalytic reaction. Catalytic reaction වල adsorption. Catalyst එකකින් මොකද්ද කරන්නේ? Catalyst එකකින් කරන්නේ බං සමීකරණයේ මොකද්ද? Rate එක වැඩි කරනවා. increasing the rate of the reaction එක rate එක වැඩි කරන එක තමයි catalyst එකකින් කරන්නේ reaction මේ sorry increasing the rate of the reaction catalyst එකකින් කරන්නේ heterogeneous catalytic reaction involves adsorption of මෙන්න මේක catalytic reactions අපි involve වෙන්නේ adsorption of rectangle retentate from liquid to solid surface surface reaction of adsorbed species desorption into fluid phase මෙන්න මේ catalyst එකකින් කරන ප්‍රධාන කාර්යය තමයි දැන් අපි catalyst එක නොදා හිටියා කියන්නකෝ catalyst එක නොදා හිටියොත් සමී මේ rate of the reaction යන්නේ මෙන්න මෙහෙම විශාල energy barrier එක ලොකුයි අපි නමුත් catalyst එකක් පාවිච්චි කරොත් මෙන්න මේ energy barrier එක අඩු කරලා මෙන්න මේ විදිහට අඩු එනර්ජි බැරියර් එකකින් ගන්න පුළුවන්. ඒක තමයි මේ කැටලිස්ට් එකකින් කරන්නේ. මේකෙදි මෙන්න මේ කැටලිස්ට් එකකින් කරන ප්‍රොසෙසින් ස්ටෙප්ස් ටික තමයි මේ තියෙන්නේ. A දන B ඉක්විලිබ්‍රියම් අවස්ථාවේ තියෙන C දන D. ඒ කියන්නේ මේ තමයි ප්‍රොඩක්ට් දෙක. මේ තමයි ප්‍රොඩක්ට් sorry මේ තියෙන්නේ අපි ඉස්සලාම් තියෙන ටික මේ තියෙන්නේ අන්තිම ප්‍රොඩක්ට් එක. එතකොට A දන S ඒ කියන්නේ ඒත් ඇඩ්සෝබ් වෙනවා
solid surface එකට එතකොට හැදෙනවා A adsorption of A on surface vacant adsorption of A මෙන්න මේක තමයි මෙන්න මේ සමීකරණය කියන්නේ adsorption of A B than S කියන්නේ B than S equilibrium අවස්ථාවේ තියෙනවා BS විදිහට adsorption of B to the surface අන්න මේ තියෙන B than S කියන්නේ adsorption of B to the surface අන්න මේ දෙක එකතු වුණාම මෙන්න CS දන DS surface reaction between A and B surface එකේ reaction එක වෙන්නේ A සහ B අතර විතරයි මෙන්න මේ CS කියන එක equilibrium වෙනවා C than S desorption of C from the surface creating vacant අන්න හිස්තනක් හදලා C desorption වෙනවා මෙන්න මේක කියන්නේ හිස්තනක් හදමින් C desorption වෙනවා කියන්නේ make it even at the command desorption of D from surface creating make is the neck of the mean D desorption in a minute make it to go to make a B and final equilibrium make it you got to mend the maze amiga me up again the blue one is salami a solid surface cigarette adsorb in a beach solid surface cigarette adsorb in a catalyst at the aladdin in the to an energy barrier regard we mend the make them a it was a head in a product take a seat see head in a solid surface again डीथ है देना सॉलिड सरफेस से के अन्य है तो पु सी सह डी सॉलिड सरफेस से के गाइंग करना इस ऑप्शन मांगी मैंने स्लोवेस्ट स्टेप कंट्रोल्स डी रेट ऑफ डी रिएक्शन अन्य रिएक्शन ने के रेट टेकर कंट्रोल कराने स्लोवेस्ट स्टेप पे की यानी में तो ना वैना स्लो में स्टेप पे किन्तु मैं रेट ऑफ डी रिएक्शन में कंसीडर कराने मैंने में एक्सप्रेशन ने का अभी योदा करना rate of the reaction මෙන්න මේ rate of the rate of reaction කියන එක සමාන වෙනවා k times theta a theta b කියලා rate of the reaction එක සමාන වෙනවා theta a k times theta a theta b ට if a and b flows langmuir isotherm and adsorb without dissociation a සහ b dissociate වෙන්නේ නැතුව langmuir isotherm එකක් විදිහට adsorb වෙනවා නම් solid surface එකට අපි ඉස්සෙල්ලා දන්නවා ඉස්සෙල්ලා සමීකරණ හොයාගත්තා බං theta a සමානයි මේ multi component system එකන්නේ kapa බෙදීම 1 ධන kapa ධන kb pb කියලා theta b හොයාගත්තා kb pb බෙදීම 1 ධන kapa ධන kb pb කියලා ඊළඟට බං මෙන්න මේ අපි අර ඉස්සලා ගත්ත rate of reaction මෙන්න මේකට rate of reaction සමීකරණයට මේක දැම්මොත් අපිට ලියන්න පුළුවන් r සමානයි rate of the reaction සමානයි k times ka kb pa pb බෙදීම 1 ධන k ka pa ධන kb pb වල සම්පූර්ණ වර්ගය කියලා මේ සමීකරණ ටිකත් මතක තියාගත්තා නම් අතිබම් මේක නම් ව්‍යුත්පන්න කරන්න දෙන්නේ නැති වෙයි එතකොට ඊළඟ කැලල මේකෙදි මේකෙදි කැටලිස්ට් එකමයි if only at me දැන් අපි ඉස්සලා ගත්තේ a හා b දෙකම absorb වුණා absorb වුණොත් නේ නමුත් මෙතන අපි දැන් ab solution එකෙන් if only adsorb b sorry if only adsorb a a විතරක් adsorb වෙනවා නම් rate of the reaction එක depend වෙනවා theta a මත එතකොට මෙන්න මේක සමාන වෙනවා theta a කියන එක අපි ගත්තා ඉස්සෙල්ල මේකයි කියලා රියැක්ෂන් එක සමාන වෙනවා k pb ka pa 1 ධන k pa මෙන්න මේකේ a ඇවිල්ලා අර rate of the reaction එකෙන් ගන්න constant එක තියෙන k කියලා අන්න ඒ k එක තමයි මෙතනින් සඳහන් කරලා තියෙන්නේ බං එතකොට මේ rate of the reaction එක සමාන වෙනවා මෙන්න මේකට මෙතන a විතරක් absorb වෙනවා දැන් අපි ගත්තොත් a විතරක් adsorb වෙනෝනේ දැන් මෙතන අපි කියලා තියන්නේ අපිට කියලා තියන්නේ if a is dissociate a කියන එක dissociate වෙනවා නම් rate of the reaction depend වෙනවා මෙන්න මේ විදිහට rate of the reaction එක depend වෙන්නේ අර විදිහටමයි kpb theta a කියලා අර ඉස්සලගේම වගේමයි මේකෙදි theta a කියන එක වෙනවා theta මෙතනදි theta a වෙනස් නේ මොකද ඒ ඩිසෝසියේට් වෙන හින්දා තීටා ඒ වෙනස්නේ අන්න ඒක හින්දා රේට් ඔෆ් ද රියැක්ෂන් එක මෙන්න මේ විදිහට වෙනස් වෙනවා ඒකෙ ඇත්තරයි බං
ඊට පස්සේ liquid absorption. ඊට පස්සේ තව පොඩ්ඩයි තියෙන්නේ. මේක ඉඳලා ටක් ගාලා මේක ටිකක් කරමු. පළවෙනි එක තමයි බල liquid absorption. ඊළඟ එක තමයි liquid adsorption. Henry law. Henry law y සමානයි kx. Henry law එක කියන්නේ y සමානයි k. y කියලා කියන්නේ solute concentration in solid phase. අන්න අර solid phase එකේදී තියෙන solute concentration එක තමයි y කියලා කියන්නේ. ඒ කියන්නේ අර adsorbent surface එකේ adsorbent එකේ solute concentration එක තමයි y කියන්නේ. Kilogram of adsorbate in solute බෙදීම kilogram of adsorbent solid. Kilogram of absorbate බෙදීම kilogram of adsorbent කියන තමයි මේකෙන් solute concentration in solid phase. කියනර adsorbent එකේ solute concentration එක තමයි මේ y කියන්නේ. X කියන්නේ මොකද්ද? Solute concentration in fluid phase. X කියලා කියන්නේ අර අපි එන feed මේ bulk liquid solution එක තියෙනවනේ. අන්න ඒ liquid solution එකේ solute concentration එක තමයි X කියලා ගත්තේ. ඒ X කියන එක සමාන කරගන්න පුළුවන් kilogram of adsorbate in a unit volume of fluid. Unit volume of the fluid. මෙන්න මේක K කියන එක constant එකක් කියලා කියනවා. මෙන්න මේ k depend on adsorbent. ඒ කියන්නේ මේ k කියන එක වෙනස් වෙනවා adsorbent එක වෙනස් වෙනකොට. ඒ කියන්නේ අර activated carbon වලට වෙනම k එකක් තියෙන්නේ. එතකොට activated alumina වලට වෙනම k යගයක් තියෙන්නේ. එතකොට silica sorry මේ ඔව් silica gel වලට වෙනම k යගයක් තියෙන්නේ. ඒ වගේ adsorbent එක වෙනස් වෙනකොට k යගය වෙනස් වෙනවා. මේකෙදී එතකොට ඒ ටික හරිනේ. Henry law එක නම් ඔච්චරයි. ඊට පස්සේ බං Friendlich isotherm. Friendlich isotherm එකේ දෙන්නේ මෙන්න මේක. Y සමානයි K X එක යට N O X බෙදීම N සමානයි K F C E. මෙන්න මේ Y සහ K කියලා කියන්නේ මෙන්න මේ ඉස්සෙල්ලා අපි Henry law එකේ කතා කරපු නමම තමයි. ඒ කියන්නේ A මේකම තමයි. මේකෙදි වෙනස් වෙන්නේ මේ ෆ්‍රෙන්ඩ්ලි චයිසෝතර්ම් මේකෙදි වෙනස් වෙන්නේ මේ CE කියලා එකක් ඇවිල්ලා දෙනවා KF කියලා එකක් තියෙනවා. මේ CE කියලා කියන්නේ equilibrium concentration of adsorbate in solution after adsorption. අන්න මේක තියෙන්නේ CE කියලා කියන්නේ equilibrium concentration of adsorbate in solution. Solution එක adsorbate solution එකේ adsorbate concentration එක after adsorption. Adsorption උනාට පස්සේ solute එකේ solution එකේ තියෙන adsorbate concentration එක තමයි CE කියලා ගන්නේ. KF කියලා ගත්තේ empirical constant. මේක නම් මෙහෙම දීලා තියෙන empirical constant කියලාම තමයි බං. මේකෙදී ඊට පස්සේ ආය මේ liquid adsorption එකටත් Langmuir isotherm එක ආය අපිට හම්බෙනවා බං. මේක එද්දි මේ liquid adsorption එකේ Langmuir isotherm සමීකරණය තමයි බං. Y සමානයි y not x බෙදීම k ධන x. මෙන්න මේ y not සහ k කියන එක මේකේ constant එකක් වෙනවා. එහෙම නැත්තම් මේ y කියන එක ලියන්න පුළුවන් x බෙදීම m සමානයි a b c e බෙදීම එක ධන BCE. මේ CE කියන එක ගත්ත equilibrium concentration of adsorbate in the solution. ඒ මෙතනත් AB කියන එක constant දෙකක් කියලා තමයි දීලා තින්නේ බං. ඊළඟ එකේදී මෙන්න මේ ගණන් හදද්දි බං මේ වගේ ගණන් හදද්දි assumption අපිට තුනක් ගන්න තියෙනවා. ඉස්සල්ලා අපි gas adsorption වලදී Langmuir isotherms ගණන් සමීකරණ ටික බලද්දී අපි ගත්ත assumptions ටිකක් මේකෙදි assumptions තුනක් අරන් තිනවා. There are fixed number of active sites. කියන්නේ active sites ප්‍රමාණය මේ fixed. ඒ කියන්නේ active sites ප්‍රමාණය වෙනස් වෙන්නේ නැහැ. There are fixed number of active sites.
only monolayer adsorption මේක දි මොනෝලේයර් ඇඩ්සෝප්ෂන් එක විතරමයි වෙන්නේ ලික්විඩ් ඇඩ්සෝප්ෂන් වලදී මොනෝලේයර් ඇඩ්සෝප්ෂන් එක විතරමයි වෙන්නේ ඇඩ්සෝප්ෂන් ඊස් රිවර්සිබල් ඇන්ඩ් රීචස් ඇන් ඉක්විලිබ්‍රියම් කන්ඩිෂන් අන්න ලික්විඩ් ඇඩ්සෝප්ෂන් එකත් අර වගේම රිවර්සිබල් රීචස් ඔන් ඉක්විලිබ්‍රියම් කන්ඩිෂන් ඒක වෙන්නේ ඉක්විලිබ්‍රියම් කන්ඩිෂන් එක නිසා මේකෙත් y සමාන mx ගන්න පුළුවන් මේ සමීකරණ උඩයට මාරු කරනවා එතකොට 1 යට y සමානයි k ධන x බෙදීම y නෝට් x 1 යට y k y නෝට් 1 යට x ධන 1 යට y නෝට් කියලා ගන්න පුළුවන් මේකෙදි එතකොට අපිට ප්‍රස්ථානයන් දහම වෙනවා බං 1 යට y 1 යට x 1 යට y නෝට් මේ ग्रेडियंट එකෙන් ගන්න පුළුවන් k බෙදීම y නෝට් k බෙදීම y නෝට් එතන මෙතන ඉන්ටර්සෙප්ෂන් එකෙන් k යට y නෝට් හෙව්වා එතන y නෝට් වෙන්න පුළුවන් ඒ y නෝට් මෙන්න මේ ග්‍රේඩියන්ට් එකේ තියෙන y නෝට් ආදේශ කරලා ග්‍රේඩියන්ට් එක දාන්න නිසා k හොයන්න පුළුවන් k කියන කොන්ස්ටන්ට් එක හොයන්න පුළුවන් මෙන්න ඊළඟ ටික තමයි බං ඊළඟ ටිකේදී වෙන්නේ modes of adsorption මේ මෙතෙන්ට ගන්න තේරුණා මේකේ මෝඩ්ස් හතරක් තියෙනවා බං පළවෙනි මෝඩ් එක තමයි සිංගල් ස්ටේජ් ඇඩ්සෝප්ෂන් දෙවෙනි ස්ටේජ් එක තමයි බං මොකද්ද කවුන්ට් කරන්නේ මේ මට මතක නැහැ ක්‍රොස් ෆ්ලෝ ඔපරේෂන් සිංගල් ස්ටේජ් ක්‍රොස් ෆ්ලෝ ඔපරේෂන් ඊළඟ එක තමයි බං කවුන්ට් කරන්ට් ෆ්ලෝ ඊළඟ එක තමයි ෆික්ස්ඩ් බෙඩ් ඇඩ්සෝප්ෂන් මේ ෆික්ස් බෙඩ් ඇඩ්සෝප්ෂන් එක ගැන නම් බල ලෙක්චර් නෝට් එකේ කියලාත් නැහැ හැබැයි ටියුටෝරියල් එකේ ගානකුත් තියෙනවා මේ මම ඒක ගැන අන්තිමට කියන්න එතකොට පළවෙනි එක තමයි සිංගල් ස්ටේජ් ඇඩ්සෝප්ෂන් මේ සිංගල් ස්ටේජ් එක තමයි මෙන්න මේකෙදි ගන්න assumptions ටික තමයි බං ඇඩ්සෝප්ෂන් ඔෆ් ඉනර්ට් to the adsorbent is negligible compared to the solute menna meke ei kiyanne negligible kiyala salakannalu adsorption of inert to the adsorbent menna me adsorbent ekata ena inert eka binduwai kiyala salakannalu ei kiyanne meke di api kiyanne mokadda menna me absorbent fluid out මෙන්න මේක yi කියන එක මෙන්න මේ yi කියන එක මේ negligible කියලා සලකන absorbent is insoluble in the fluid මෙන්න මේ adsorbent එක කියන්නේ මෙන්න මේ adsorbent එක insoluble in the fluid fluid එකත් එක්ක insoluble කියලා තමයි කියන්නේ එතකොට මේකෙදි මෙන්න මේ ඇඩ්සෝබන්ට් එකේ කලින් මේ මුලින් තියෙන මේ yi yi කියලා කියන්නේ බං මේ ඇඩ්සෝබන්ට් එකේ අර සොලු අපි ගන්න ඕනි සොලියුට් ප්‍රමාණය බිඳුවයි කියලා තමයි නිග්ලිජිබල් කියලා තමයි හරකන්නේ නොසලකා හරින්න කියලා තමයි කියන්නේ මැටීරියල් දැන් මේකට මැටීරිය මේ ඉස්සලා මෙහෙන් අපි ෆ්ලුයිඩ් ඉන් එකද ගත්තොත් මෙතනින් ෆ්ලුයිඩ් අවුට් වෙනවා ඇඩ්සෝබන්ට් ඉන් එක උඩින් ගත්තොත් ඇඩ්සෝබන්ට් අවුට් එක පල්ලහැට හරිද මේකෙදි මෙන්න මේ S කියන එක ඇඩ්සෝබන්ට් ඉන් රේට් එකයි ඇඩ්සෝබන්ට් අවුට් රේට් එකයි සමානයි ඒ කියන්නේ මේ දෙපැත්තම S සමානයි මෙන්න මේ ෆ්ලුයිඩ් ඉන් රේට් එකයි L සහ මෙන්න මේ ෆ්ලුයිඩ් අවුට් රේට් එකයි සමානයි මෙන්න මේකෙදි බං දැන් ෆ්ලුයිඩ් එනවා ෆ්ලුයිඩ් එක එනවා අපි ඇඩ්සෝප්ෂන් එක කරගන්න ඕනි ෆ්ලුයිඩ් එක එනවා මෙන්න මේ මේකට එනවා ඇඩ්සෝප් කරගන්න ඕනි ෆ්ලුයිඩ් එක හරිද ෆ්ලුයිඩ් එක එද්දී මෙන්න මේ xi කියන්නේ මොකද්ද xi කියලා කියන්නේ බං අපි
එවන සොලියුෂන් එකේ අපිට ගන්න ඕනි ඇඩ්සෝබේට් මැස් ෆ්‍රැක්ෂන් එක හරි එහෙම නැති වුණොත් අපි ගන්න පුළුවන් ඇඩ්සෝප්ෂන් මොකක්ද ඒකට කියන්නේ අපි එවන ෆ්ලූයිඩ් එකේ තියෙන ඇඩ්සෝබේට් ප්‍රමාණය තමයි xi කියලා ගන්නෙ අපි එවන ෆ්ලූයිඩ් එකේ තියෙන ඇඩ්සෝබේට් ප්‍රමාණය ඒ ඇඩ්සෝබේට් ප්‍රමාණය ප්‍රොසෙස් එකට ගිහිල්ලා ඇඩ්සෝප්ෂන් වෙලා ඒ සොලියුට් එක එළියට යනවනේ අන්න ඒක නිසා මෙන්න මේ xi සහ x0 අතර සම්බන්ධය මොකද්ද xi කියන එක නේ අපි එවන ෆ්ලෝ රේට් එකේ xi කියන්නේ සොලියුට් කන්සන්ට්‍රේෂන් එකනේ සොලියුට් කන්සන්ට්‍රේෂන් එක වැඩිනේ අපි එවන ෆ්ලූයිඩ් එකේ සොලියුට් කන්සන්ට්‍රේෂන් එක වැඩි අපි යවන ෆ්ලූයිඩ් එකට මොකද්ද ඒක වෙන්නේ යවන ෆ්ලූයිඩ් එකේ සොලියුට් කන්සන්ට්‍රේෂන් එක අඩු වෙන්න බෑ ඇඩ්සෝප්ෂන් එකක් වෙනවනะ එවන ෆ්ලූයිඩ් එකේ සොලියුට් කන්සන්ට්‍රේෂන් එක වැඩිනේ කොහොම ඒකින්ද මේක අඩු කරගන්න ඕන හින්දා ඇඩ්සෝප්ෂන් කියන ප්‍රොසෙස් එකක් අපි යොදාගන්නේ මෙතනින් යනකොට එතකොට ෆ්ලූයිඩ් අවුට් එකේදී සොලියුට් කන්සන්ට්‍රේෂන් සොලියුෂන් එකේ සොලියුට් කන්සන්ට්‍රේෂන් එක අඩු වෙනවා මෙතනදී මේ ඇඩ්සෝබන්ට් ඉන් කියන්නේ මෙන්න මේ ඇඩ්සෝබන්ට් මෙහෙට එවනකොට මෙන්න මේ ඇඩ්සෝප්ෂන් රේට් දෙක සමානයි කියලා මම ඉස්සෙල්ලා කිව්වනේ ඇඩ්සෝප්ෂන් ඉන් ඇඩ්සෝබන්ට් ඉන් රේට් එකයි ඇඩ්සෝබන්ට් අවුට් රේට් එකයි සමානයි මෙතනදී මුලින් එන yi සහ y0 කියලා නෙගත්තේ මුලින් එන ඇඩ්සෝබන්ට් එකේ සොලියුට් ප්‍රමාණයක් තියෙනවද නැහෙනේ අන්න ඒක තමයි නිග්ලිජිබල් කියලා සලකන්නේ කියලා කියන්නේ ඒ කියන්නේ මුලින් එන ඇඩ්සෝබන්ට් එකේ සොලියුට් ප්‍රමාණය නිග්ලිජිබල් කියලා සලකලා තමයි මේ සම්ජන් එක අරන් තියෙන්නේ ඒතර yi කියලා කියන්නේ මුලින් එන ඇඩ්සෝබන්ට් එකේ තියෙන සොලියුට් කන්සන්ට්‍රේෂන් කන්සන්ට්‍රේෂන් එක හරි මැස් ෆ්‍රැක්ෂන් එක හරි ඔය අපි ඕන එකක් ගත්ත හැකි හරිද ඇඩ්සෝබන්ට් එකේ සොලියුට් ප්‍රමාණය මේ තියෙන්නේ ඇඩ්සෝබන්ට් එකේ ඉනිෂියල් සොලියුට් ප්‍රමාණය තමයි මේ තියෙන්නේ ඇඩ්සෝබන්ට් එකේ ඉනිෂියල් සොලියුට් ප්‍රමාණයක් නෑනේ අපි එවන ඇඩ්සෝබන්ට් එකනේ මේ තියෙන්නේ මෙන්න මේ ඇඩ්සෝබන්ට් අවුට් එකේදී මොකද වෙන්නේ අර අපි එවපු ෆ්ලූයිඩ් එකේ තියෙන සොලියුට් එක ඇඩ්සෝප්ෂන් වෙලා මෙන්න මේ ඇඩ්සෝබන්ට් අවුට් එකේදී y0 වැඩි වෙනවා මොකද කිව්වොත් y0 වැඩි වෙන්නේ අර මේ ඇතුලේ ඇඩ්සෝප්ෂන් ප්‍රොසෙස් එක වෙලා අර සොලියුට් ඇඩ්සෝබන්ට් එකට ඇඩ්සෝප්ෂන් උන හින්ද මේ y0 අගේ වැඩි වෙනවා එතකොට අපිට මැටීරියල් බැලන්ස් එක ලියන්න පුළුවන් සොලියුට් එකට මැටීරියල් බැලන්ස් එක ලිව්වොත් ඒ කියන්නේ මේ අපිට අවශ්‍ය සොලියුට් එකට මැටීරියල් බැලන්ස් එක ලිව්වොත් මැටීරියල් ඉන් සමානයි මැටීරියල් අවුට් වෙනවා මැටීරියල් ඉන් කියලා කියන්නේ LXI ධන SYI හරිද LXI ධන SYI ඒ තමයි මැටීරියල් ඉන් මැටීරියල් අවුට් එක තමයි LX0 ධන SY0 හරිද මෙන්න මේ XI ඊට පස්සේ L මෙහෙට ගත්තොත් LX0 මෙහෙට ගත්තොත් XI ඍණ X0 සමාන වෙනවා S බෙදීම L YI ඍණ Y0 මේ සමීකරණය ගත්ත හැටි තේරෙනවනේ මෙන්න මෙතන ඍණ උනේ මෙන්න මේ YI සහ Y0 මාරු කරා එතකොට මෙතන ඍණ අකුරක් ආවා ඒක තමයි මේ ගත්තේ එතකොට අපිට ගන්න පුළුවන් මෙන්න මේක x0 සමානයි ඍණ sl y0 ධන xi ධන si yi බෙදීම l කියලා මේකෙන් ප්‍රස්ථාරයක් කන්දොත් මෙන්න මේ විදිහට තමයි එන්නේ මේකේ ගණන් හදද්දි බම් මෙන්න මේ ඉක්විලිබ්‍රියම් කර්ව් එක ඇඳ ගන්න විදිහ තමයි මේ ඉක්විලිබ්‍රියම් කර්ව් එක ඇඳගෙන තමයි මෙන්න මේ ප්‍රස්ථාරය ඇඳ ගන්න පුළුවන් අපිට end point lies on the equilibrium curve. මෙන්න මේ
අපිට ගන්න පුළුවන් අපි අන්තිමට ඇඩ්සෝප්ෂන් එක වෙලා දැන් අපි හිතමුකෝ 100ට 100ට නෙවෙයි 96ක් තියෙනවා සොලියුට් ප්‍රමාණය සොලියුෂන් එකේ කිලෝ 1000ක 96ක් සොලියුට් එක තියෙනවා මේකේ සොලියුට් එක තියෙනවා 96ක් සොලියුට් එක තියෙනවා 96ක් 96ක් තියෙනවා සොලියුෂන් එකේ ප්‍රමාණය තමයි කිලෝ 1000 10යි කියලා ගමු කිලෝ සෝරි කිලෝ එකක කිලෝ එකක් කියලා ගමු ග්‍රෑම් 1000ක් කියන්නේ කිලෝ එකක ග්‍රෑම් 96ක් තියෙනවා සොලියුට් මේ ඇවිල්ලා සොලියුෂන් එකේ එන ෆ්ලුයිඩ් ඉන්න එකේ ෆ්ලුයිඩ් ඉන්න එක එතකොට මේ තියෙන මොකද්ද මේ තියෙන xi නේ xi මේ තියෙන xi අපිට ගන්න කියනවා 100ට 10ක් කරන්න ඕනේ මේක फीड सोल्यूशन सोल्यूट प्रमाण सीएर दहांट्रेशन अन्न डिसाइड कंसंट्रेशन ने क्या करने अपे एंड पॉइंट का अपे प्रैक्टिकल लेके एंड पॉइंट का अनिवार्य में मैंने में इक्विलिब्रियम कर हुए के मतलब तमाही थी इन्नो मैं क्या दी मैंने में टिकल में बंग दानगान रोनी मटेरियल बैलेंस दा मैंने में इधर नाम कर रखा ना मटेरियल बैलेंस दा ला मैंने में सामी करने अंधी ने क ඊළඟට ඒක තේරුණාද නෝමාෂේ ඊළඟට ක්‍රොස් ෆ්ලෝ ඔපරේෂන් ක්‍රොස් ෆ්ලෝ ඔපරේෂන් එක ගත්තොත් බං මේකෙදි ෆ්ලූයිඩ් එක අපි ඉස්සෙල්ලා කතා කරපු විදිහෙම මෙහෙම යනවා හැබැයි මේකේ එකම ෆ්ලූයිඩ් එක තමයි फ्लूइड एक पैरेलल मेन मे स्टेज वन स्टेज टू स्टेज थ्री एक पैरेलल मन दी एडसोब इन सपे मेके फ्लूइड इन एल रेट हमेम सामान खरीद फ्लूइड इन रेट එක සමාන වෙනවා හරිද फ्लूइड इन සහ फ्लूइड आउट रेट දෙකම සමාන නමුත් ඉස්සල්ලාම फ्लूइड इन එක එනවා xi කියලා xi කියලා එනවා පළවෙනි ස්ටේජ් එකෙන් එළියට යද්දී සොලියුට් එකේ ප්‍රමාණය x1 කියලා එනවා එතකොට xi මොකද වෙන්නේ xi වැඩි x1 වලට වඩා තේරෙනවද ඒක මොකද සොලියුට්